හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා ගේමින් ටූල්ස් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඉන්ටර්නෙට් එකෙන් ලේසියෙන්ම සල්ලි හොයන්න පුළුවන් ක්‍රම කිහිපයක් ගැන. ඉතින් අද අපි කතා කරමු ඉන්ටර්නෙට් එකෙන් කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය ගේම් ප්ලේ කරනවා මේ දවස්වල. ඉතින් මේ ගේමින් වල ඉන්න කට්ටියට පුළුවන් මේ ගේම් ස්ට්‍රීම් කරලා සල්ලි හොයන්න. ගේම් ස්ට්‍රීම් කරලා සල්ලි හොයන්න පුළුවන් කියනකොට ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකේ එහෙම නැත්නම් Facebook එකේ Twitch එකේ සහ තවත් platform ගණනාවක් තියෙනවා ගේම් ස්ට්‍රීමින් කරන්න ගේම් ස්ට්‍රීමර්ස්ලට. ඉතින් මේ ඕනම platform එකකින් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ ස්ට්‍රීමින් කරන්න ඔයාගේ ගේම් ප්ලේ එක. ඒ වගේම තමයි මේ වගේ සැලකිය යුතු ආදායමක් ලැබෙනවා. ඔයගොල්ලෝ හොඳට ඔයගොල්ලන්ගේ ගේම් ප්ලේ එක ඔයගොල්ලන්ගේ viewers ලට දුන්නොත් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට හොඳ ඉම්ප්‍රෙෂන් එකක් ලැබුණොත් ඔයගොල්ලන්ට හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. තවත් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන්ට වීඩියෝස් අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න පුළුවන් කියනකොට ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම මතක් වෙන්නේ YouTube එක. ඒ වගේම තමයි තවත් platform තියෙනවා Facebook, Twitch, TikTok, Instagram වගේ තවත් platform කීපයක් තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ footage අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න. ඉතින් ඒවට තියෙනවා ඔය free දේවල් Shutterstock වගේ වෙබ්සයිට් තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා හරහා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ footage එහෙම නැත්නම් video footages අප්ලෝඩ් කරන්න. ඒ වගේම තමයි guys ඔයගොල්ලන්ට පුළුවන් ගේමර්ස්ලට අවශ්‍ය graphic designing වැඩ කරලා ඔයගොල්ලන්ට සල්ලි හොයන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රීමියම් කන්ටෙන්ට් හදන්න පුළුවන් ගේමර්ස්ලට ස්ට්‍රීමර්ස්ලට විශේෂයෙන් ඒ කියන්නේ YouTube thumbnails ලෝගෝස් එහෙම නැත්නම් FB එකට අවශ්‍ය වෙන පෝස්ට් එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් ගේම් ඕවර්ලේස් අයිකන් පැක්ස් වගේ දේවල් ඔයගලන්ට ගේමර්ස්ලට හදලා ඔයගලන්ට ඒකෙන් සල්ලි හොයන්න පුළුවන්. මොකද දැන් තියෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක ඔයගලන්ට මේ දේවල් ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන් දේවල් කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ දේවල් තවත් තියෙනවා. ඔයගලන්ට පුළුවන් ගේම් ටෙස්ට් කරලා සල්ලි හොයන්න. ඉතින් ගේම් ටෙස්ටිං සයිට් තියෙනවා වෙබ් එකේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේවා සර්ච් කරලා බලන්න ගේම් ටෙස්ටිං වෙබ්සයිට් කියලා ගහුවම ඔයගලන්ට සර්ච් කරාම එනවා වෙබ්සයිට් ගණනාවක්. ඉතින් ඔයගලන්ට පුළුවන් ඒ වගේ රේටින්ග්ස් එහෙම නැත්නම් ඒ වගේ වැඩ කරන කට්ටියගේ කමෙන්ට්ස් බලලා ඔයගලන්ට ඒ වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙලා ගේම් ටෙස්ට් කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ වගේ පොඩි දේවල් වලින් ඔයාලට පුළුවන් ගොඩක් හොඳ ඉන්කම් එකක් ගන්න. හරි. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරේ ඔන්න ඔය දේවල් සම්බන්ධව. ඉතින් තවත් අයිඩියාස් ටිකක් මම අරන් එන්නම් ඊළඟ වීඩියෝ එකකින්. ඉන්ටර්නෙට් එකෙන් කොහොමද සල්ලි හොයන්නේ කියන දේ ගැන අපි ඉස්සරහට තවත් කතා කරමු මේ ගේමින් ෆීල්ඩ් එකේ ඉන්න අයට. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් අද වීඩියෝ එක ගොඩක් ලොකු වීඩියෝ එකක් නෙමෙයි පොඩි වීඩියෝ එකක්. ඉතින් ඊළඟ දවසෙත් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.